සුබ දවසක් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනෙක්ටම මේ පටන් ගන්න සූදානම් වෙලා ඉන්නේ Adobe Premier Pro CC episode 1. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ සීරීස් එක අවසානයේදී ඔයාලට පුළුවන් ඔයාගෙම කියලා වීඩියෝ එකක් තනියම කරගන්න. ඒක තමයි මම මේ වීඩියෝ සීරීස් එකේ බලාපොරොත්තු වෙන එකම දේ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. හරි අපි වැඩේ පටන් ගමු. episode 1 එක. මුලින්ම ඔයා Adobe Premier Pro ඔයාගේ computer එකට install කරගන්න. මම මේ විදිහට open කරගන්නවා. open කරද්දි මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් use කරන්නේ Adobe Premier Pro 2019 version එක. Adobe Premier Pro මුල්වතාවට open කරද්දි මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන new project කියලා tab එකක් තියෙනවා. ඊට යටින් තියෙනවා open project කියලා tab එකක්. මේ project එක තමයි ඇත්තටම වැදගත් වෙන්නේ. new project වලින් වෙන්නේ අපිට අලුතෙන්ම project එකක් create කරගන්න පුළුවන්. open project වලින් වෙන්නේ අපි වැඩ කරලා save කරලා තියෙන project එකක් මෙතනින් ආයෙමත් open කරලා ටිකටම continue කරගෙන යන්න පුළුවන්. මම මුලින්ම මේ new project කියන එක click කරනවා. මෙතන උඩ ඔයාට name එකක් දීලා create කරගන්න පුළුවන්. මම මෙතන episode 1 කියලා type කරනවා. යටින් තියෙන location කියන එක. මෙතනින් වෙන්නේ ඔයාගේ create කරගත්තු project එක ඔයාගේ computer එකේ කොතනටද save කරගන්නේ කියලා. මෙතනින් ඔයාලට කැමති තැනක් කැමති folder එකක් ඔයාලට select කරලා දෙන්න පුළුවන්. ඒ විදිහට open කරගත්ත ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වගේ interface එකක් තමයි Adobe Premiere Pro වල. මම ඔයාලට කියලා දෙන්නම් මේ interface එකේ තියෙන දේවල් ඔයාලට සරලව මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම තියෙන panel එක තමයි මේ project panel එක. ඊට පස්සේ මේ දකුණු අත පැත්තේ යටින්ම තියෙන timeline එක. ඊට පස්සේ උඩ තියෙනවා preview monitor එක. මේ පැත්තේ තියෙනවා source monitor එක. ඔයාලට එහෙම කිව්වට ඇත්තටම ඒ හරියට තේරුමක් නැතුව ඇති. මම කියලා දෙන්නම් මුලින්ම project panel එක කියන්නේ මොකක්ද කියලා. අපි වීඩියෝ එකක් edit කරන්න sound track එකක් video track එකක් import කරගන්නේ මේ panel එකට තමයි. මම ඔයාලට වීඩියෝ එකක් import කරන්න හැටි කියලා දෙන්නම්. මේ Premiere Pro වලත් අපිට අවශ්‍ය track drag කරලා add කරගන්න පුළුවන්. මම මේ විදිහට drag කරලා add කරගන්නවා. වීඩියෝ clip එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක මේ project panel එකට add වුණා. ඔයාලට වීඩියෝ ක්ලිප් එකක් add කරගන්න තව ක්‍රම තියෙනවා මෙතන. media browser use කරලා වගේ file එකක් location එකක් select කරලා වුණත් මෙතනින් drag කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කියලා දෙන්නම් ඔයාලට. මම මේ වීඩියෝ එක double click කරලා පෙන්නන්නම් ඔයාලට. ඊට පස්සේ source monitor එක බලා ගන්න පුළුවන්. source monitor එකෙන් වෙන්නේ අපි ඇත්තටම මෙතන තියෙන ඇත්තටම ලොකු වීඩියෝ එකක්. අපිට එඩිට් කරන්න මේ වීඩියෝ එකකින් කෑල්ලක් අවශ්‍ය නම් මෙතනින් අපිට අවශ්‍ය කෑල්ල සිලෙක්ට් කරලා අපේ ටයිම්ලයින් එකට දාගන්න පුළුවන්. ඒ විදිහට අපිට සවුන්ඩ් ට්‍රැක් එකක් වීඩියෝ ට්‍රැක් එකක් වුණා දෙකම ඒ විදිහට අපිට මේ source monitor එකකින් preview එකක් බලලා අපිට අවශ්‍ය කෑල්ල නැත්තම් සම්පූර්ණ වීඩියෝ එක වුණත් ඇදලා ගන්න පුළුවන් ටයිම්ලයින් එකට. ප්‍රිවිව් එක බලන්න තමයි මේ source monitor එක තියෙන්නේ. මම මේ වීඩියෝ එකෙන් කොටසක් ඔයාලට පෙන්නන්නම් අපේ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලට කරන් තියෙන්නේ අපිට අවශ්‍ය තැනට mouse pointer එක ගෙනියන එක. මම මේ වගේ තැනකට ගෙනියනවා. ඊට පස්සේ කරන් තියෙනවා ඔයාලට keyboard එකේ I press කරන්න. ඊට පස්සේ කරන් තියෙන්නේ අපිට වීඩියෝ එක ඉවර වෙන්න ඕන තැනට ගෙනහිල්ලා mouse එක keyboard එකේ O press කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට highlight වුණා වීඩියෝ එකේ කොටස. ඊට පස්සේ කරන් තියෙන්නේ මේ විදිහට source monitor එක උඩ mouse එක click කරගෙන අපේ timeline එකට වීඩියෝ එක ගෙනල්ලා දාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණම වීඩියෝ එක මෙතෙන්ට add වුණේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි මේ keyboard එකේ I O press කරලා select කරගත්තු කොටස විතරයි මෙතෙන්ට add වුණේ timeline එකට. සරලවම කිව්වොත් ඒ දේ තමයි source monitor එකකින් වෙන්නේ. ඊට පස්සේ මම කියලා දෙන්නම් ඔයාලට timeline එක කියන්නේ මොකක්ද කියලා. අපි දැන් මෙතනින් select කරගත්තු වීඩියෝ එක මේ timeline එකට import කරගත්තා. සරලවම කිව්වොත් timeline එකකින් වෙන්නේ මෙතනින් තමයි edit කරන්නේ. මේ විදිහට cut එකක් දාලා අපිට අවශ්‍ය තැනකට drag කරලා
අනවශ්‍ය කොටසක් ඩිලිට් කරලා ඉෆෙක්ට් එකක් ඇඩ් කරගෙන ඒ දේවල් කරන්න තියෙන මේ ටයිම් ලයින් එකෙන් තමයි මම මේ වීඩියෝ එකකින් මේ ටයිම් ලයින් එක ගැන වැඩි විස්තර කියලා දෙන්නේ නැහැ. ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් මම මේ ටයිම් ලයින් එකේ සියලුම දේවල් මේ තියෙන ටැබ් කොහොමද මේවා යූස් කරන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේ ප්‍රීවියු මොනිටර් එක කියන්නේ මොකක්ද කියලා. මේ ප්‍රීවියු මොනිටර් එක තමයි මේ දකුණු අත පැත්තේ උඩින්ට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ ඇත්තටම අපි ටයිම් ලයින් එකේ කරන දේවල් අපිට ප්‍රීවියු කරලා බලා ගන්න පුළුවන්. ප්‍රීවියු මොනිටර් එකෙන් අපි මොකක් හරි ඉෆෙක්ට් එකක් ඇඩ් කරොත් ඒක පේන්නේ බලාගන්න පුළුවන් මෙතනින් තමයි. මම ඔයාලට මේ විදිහට සරල ඉෆෙක්ට් එක ඇඩ් කරලා පෙන්නන්නම්. කැමරා බ්ලර් කියන ඉෆෙක්ට් එක ඔයාලට බලාගන්න පුළුවන්. ඒ ඉෆෙක්ට් එක ඇඩ් වුණා. ඊට පස්සේ වීඩියෝ එක මේ විදිහට ප්‍රීවියු එකක් බලාගන්න පුළුවන් අපේ ප්‍රීවියු මොනිටර් එකෙන්. ඒක තමයි ඇත්තටම අපි මේ යට ටයිම් ලයින් එකේ වීඩියෝ එකට ඇඩ් කරන සියලුම දේවල් මෙතන අපිට ප්‍රීවියු එකක් විදිහට බලාගන්න පුළුවන් මේ ප්‍රීවියු මොනිටර් එකේ. මේක අපිට අවශ්‍ය ප්‍රමාණයට zoom කරලා zoom out කරලා බලාගන්න පුළුවන් මේ විදිහට. මම හිතනවා මේ වීඩියෝ එකෙන් දැන් ඔයාලට දලා අදහසක් එන්නේ නැති කියලා මේ තියෙන පැනල් ගැන. ඇත්තටම මම මේ වීඩියෝ එකෙන් වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ දේවල් ගැන. ඔයාලට අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඉස්සරහට මේ දේවල් මම ඔයාලට කියලා දෙනවා. හරි, ඉතින් ඔයාලට මොකද්ද මේ වීඩියෝ එක ගැන හිතෙන්නේ? ඔයාලා කමෙන්ට් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මම මේ වගේ වීඩියෝ සීරීස් ඔයාලට දිගටම අරගෙන එනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මම sign out වෙනවා. මේ වීඩියෝ එක බලපුවා ඔයාලා සියලුම දෙනාට සුබ දවසක්.